අයිබෝන් සුබ දවසක් සියලු දෙනාට ඉක්මන් පාලම YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි දන්නවා මේ වෙනකොට වැට් ගහලා තියෙනවා හැම එකකටම. ඉතින් අපි බලමු වැට් නොගහලා තියෙන්නේ මොනවටද කියලා. ඒ කියන්නේ මේ වෙනකොට බිලීකොක් ඉඳන් සියලුම දේවල් වලට වැට් ගහලා තියෙනවා. හැබැයි ඉතින් දැන් වැට් ගහන්න ඉතුරු වෙලා තියෙන්නේ මොනවටද කියලා තමයි අහන්න තියෙන්නේ. අපි යමු වීඩියෝ එකට. items 87කට ආසන්න ප්‍රමාණයක් ඊටත් මදක් වැඩි ප්‍රමාණයක් මේ ඉවත් වෙනවා item by item ගත්තොත්. ඒතර අපි උතන තියෙනවා list එක. ඒ list එකේ තියෙනවා මෙතනින් එහාට මේ සංශෝධනයේ සම්මත වුණාට පස්සේ නිදහස් වෙන්නේ මොනවද කියලා තමයි ඔය පනතේ තියෙන්නේ. ඒතර පනත බැලුවොත් කවුරු හරි සමහරවට හිතන්න පුළුවන් මේ schedule එකේ තියෙන්නේ liable වෙන ඒවා නෙමෙයි. ඔය තුන්වෙනි schedule එක කියලා part 3 කියලා ඇවිල්ලා තියෙන්නේ මෙතනින් එහාට පනත සම්මත වුණාට පස්සේ නිදහස් වෙන items ටික. එතකොට අපි බැලුවොත් ප්‍රධාන items මොනවාද කියලා අපි කැටගරයිස් කරා මේකෙදි food items, agricultural, industrial විදිහට ඕකේ තියෙන items සමස්තයම නෙමෙයි. නමුත් ප්‍රධානම items ටික කැටගරයිස් කරා. දැන් මොනවාද වෙලා දැන් XM ද going forward මේ පනත ආවට පස්සේ මොකද වෙන්නේ කියලා. එතකොට food items ගත්තොතින් තිරිඟු පිටි සහ තිරිඟු ආනයන සහ සප්ලයි කරන එක ඉම්පෝර්ට් කරන එක සප්ලයි කිරීම කියන දෙකම ඒ කියන්නේ පොයින්ට් දෙකම නිදහස් දැනුත් නිදහස් ඒක තව දුරටත් මේකේ නිදහස කන්ටිනියු වෙනවා. ඊළඟට ලදරු කිරි පිටි ඒකත් මේ වෙනකොට නිදහස් ඒ නිදහසත් දිගින් දිගටම කන්ටිනියු වෙනවා. ඊළඟට ස්පෙෂල් කොමෝඩිටි ලෙවි ඇප්ලිකබල් අයිටම්ස් කියන්නේ අපි දන්නා විශේෂ වෙළඳ භාණ්ඩ බද්ද වැටෙනවා ගොඩාක් ෆුඩ් අයිටම්ස් වලට ස්පෙෂල් කොමෝඩිටිස් වලට ඒ ස්පෙෂල් කොමෝඩිටි ලෙවි ලයබල් අයිටම්ස් ලෝකල් මාකට් එකේ සේල් කරන එකත් එක්සෙම්ප්ට් වෙනවා. ඒතර ඒ එක්සෙම්ප්ෂන් එක තව දුරටත් ඒ විදිහටම ක්‍රියාත්මක වෙනවා. දැන් මට ප්‍රැක්ටිකලි කියන්නේ එතකොට මේ ඒ නිසාද පුවත්පත් වල දැම්මේ මధుරවන්තතුමා කියපු කතාව මඤ්ඤොක්කපුවා මේ ලිස්ට් එකේ තියෙනවා. දැන් මඤ්ඤොක්ක ගොවියාට අපිට පිළිතුරක් දෙන්න එනවනේ ඒකට. නෑ ඒක මේකට අදාළ එකක් නෙමෙයි. මොකද මේ ස්පෙෂල් කොමෝඩිටි ලෙවි කියන එක දැන් මේ ෆුඩ් අයිටම්ස් ඒක අපි කියන ෆුඩ් බාස්කට් කියලා. ඒකේ තියෙන්නේ ෆුඩ් අයිටම්ස් තමයි තියෙන්නේ. අල්ල ලුණු ඔය වගේ දේවල්. සීනි පවා තියෙන ඕක ඇතුලේ. මොකද ඕකේ සීසනල් සීසන් එකේදී අල එනකොට අර ගැසට් එක ගහලා ඕවර්නයිට් වෙනස් කරනවා කියලා ක්‍රිටිසිසම්ස් ආවේ ඔය ස්පෙෂල් කොමෝඩිටි ලෙවි. ඒක ට්‍රීට් කරන්නේ කොම්පොසිට් ටැක්ස් එකක් විදිහට. ඒතර කොම්පොසිට් ටැක්ස් එකක් කියන්නේ අනිත් ඔක්කොම ටැක්සස් වෙනුවට තමයි මේ SCL එක ගහන්නේ. ඒතර යම් මොකක් හරි අයිටම් එකකට SCL වැදුනා කියන්නේ ඒක ඔටෝමැටිකලි ඒක වැට් එතකොට පරණ තිබුණ NBT ඒ වගේම දැනට තියෙන SSCL ඒවා ඇප්ලයි වෙන්නේ නැහැ. No, Tanuja, you are still answering a technical question from technical point. But Honorable Lanza's question and Madhura's question and also Honorable Party also contributed to that. Our issue is this fear of what Chairperson talked about, the local food production being affected by some way of taxing. This is a layman's question which we cannot escape politically. We have to clearly answer this question. Maybe we have to visit every 6 months, I don't know. But from your point of view, you have to tell us very clearly so that we can take the message to the people. No, this is applicable only for the imports. Special commodity levy applicable only for the imports. Hurry. Then let's say if we take mung dal, okay, let's say potato. Yes. Potato is subject to special commodity levy if it is imported. Right. If you are a farmer growing potatoes, your harvest then is, you are exempt from no SCL at all, and you are exempt from value added tax as well. Right, that's fair enough. That's your stand now. Yes. That's what we are practicing. Yeah. And that has been there for a long period of time. Now the recommendations by the International Monetary Fund, however, under the governance diagnostic study, is to discontinue this process of gazetting at midnight without coming to Parliament. So the SCL is one of those. So whether it violates the constitutional powers given to Parliament to apply taxes or remove taxes has been hijacked by the executive. So that's another discussion. Yes, go ahead. ඊට අමතරව දේශීයව නිෂ්පාදනය කරන සහල් පිටි සහ පාන් මේ කියන ආහාර නිෂ්පාදනත් නිදහස් වෙලා තියෙනවා. දැන් මෙහෙම දෙයක් තියෙනවානේ මැතිනේ. දැන් අපි හිතමු දැන් ඔබතුමිය කිව්වා අපි ගෙනාවා මුං ගෙනාවා කියමු. එතකොට ඒක මේක exempt නේ. නා වීට් exempt. හරි. එතකොට
දැන් වැට් එක ගහන threshold එක අඩු වෙනකොට 80 ඉඳලා සමහරවිට එක මාස අවුරුද්දකට මිලියන් 80ක් නම් දැන් වැට් එක ගහන්නේ ඊට වැඩි නම් සේල් ඊළඟට ගහන්නේ මිලියන් 60ට වැඩි නම්. ඒතකොට සාමාන්‍ය පොඩි කඩ වගේත් අහු වෙනවනේ. එතකොට අපි හිතමු අපි කිරිපිටි ගෙනාවා. කිරිපිටි ගෙනල්ලා ඒකට වැට් එක ගැහුවේ නැහැ at the point of import. ඊට පස්සේ කඩේකින් මේ කිරිපිටි පැකට් එක විකුණනවා. එතකොට කඩේ රෙවනියු එක මිලියන් 60ට වඩා වැඩි නිසා එයාට වැට් එක වදිනවා. එතකොට කිරිපිටි එකට එතනදි වැට් එක වදිනවද නැද්ද? නෑ මෙතනදී අපි බැලුවොත් import or supply ආනයනය කිරීම සහ සැපයීම. උතන සැපයීම කියලා කියන්නේ දේශීය සැපයීම කියන එක. ඒතර දෙකම අහු වෙනවා. ඒතර කියන්නේ import කරත් locally sub ඒක මෙතන item එකයි. දැන් මෙතන අපිට පුළුවන් වැට් එකේදී පුද්ගලයෙක්ම නිදහස් කරන්න පුළුවන් ඒ item එකක් නිදහස් කරන්න. මේ item එක තමයි මේ නිදහස් කරන්නේ. හරි. දැන් එතකොට දැන් මේක account කරනකොට අපි ගම පොඩි කඩයක් කියලා. එතකොට මේ පොඩි කඩේ එයා වැට් එක හදනකොට එයා වැට් එක ගෙවන්න මිලියන් 60ට වඩා වික්කද නැද්ද කියනකොට එයා බලන්න ඕනද කිරිපිටි කොච්චර නැද්ද? නෑ. taxable supplies තමයි. මේගොල්ලෝ ගාව තියනවද හැම කඩේම taxable supply? එතන ගැටලු තියෙනවා මොකද මේ ඔය හැම කෙනා අපිට හැමෝන්ගෙම taxable ඒගොල්ලන්ගේ කෙනා දැනගන්නවා එතකොට බේරෙන්නේ. එතකොට මේ taxable supply දැන් අපි ෆාමසි එකක් ගත්තොත් ඒ ෆාමසි එක ගොඩක් වෙලාට exempt. එයාගේ ලොකු turnover එකක් තිබ්බත් මොකද ඒගොල්ලන් taxable supply ප්‍රමාණය අඩු නිසා. හැබැයි ඉතින් මෙතන ඇත්තටම කියන්න මේක අපිට මේක නීත්‍යානුකූලව මේක කරනවා. හැබැයි ප්‍රැක්ටිකලි මහ පොළොවේ මේක ක්‍රියාත්මක කරන්න පුළුවන්ද කියලා මට කියන්න. There is absolutely applied ඔය applied side problem is there, no? එතන Applied side තියෙනවා problem මොකද සමහරක් දැන් අපි මේ ඇත්තටම infant milk powder කියන එකට ඉෂුව එක එන්නේ නැහැ ගොඩක් වෙලාවට මේවා price mark product හින්දා. ඒ වගේ price එක mark කරපු එකට ඒ ගැටලු එනවා අඩුයි. නමුත් ඊට එහා වෙන දැන් අපි කිරලා නැත්තම් අපි ඒ වගේ මෙහෙම කරලා දෙන විදිහට price mark නොකරපු එකට ප්‍රශ්න එනවා. එහෙම පොඩි කඩේකින් මේක ගන්නවා නම් මුදලාලි කියන්න පුළුවන් මගේ මේ taxable income එක මේ මිලියන් 60කට වඩා තිබෙන්නේ නැහැ කියලා. ඔව් සර් ඒකට තමයි ඉන්ලන්ඩ් රෙවිනියු එක ඔඩිට් කරලා බලන්න ඕනේ මෙයා මේ ඩික්ලෙයාර් කරන ටර්න්ಓවර් එකද මෙයාගේ හැබෑ ටර්න්ಓවර් එක මොකක්ද කියන එක. දැන් සාමාන්‍යයෙන් එහෙම ඔඩිට් එකක් වෙනවද මේ මුදල් අමාත්‍යාංශය කියන්නේ එහෙම ඔඩිට් කරනවද? එසේ මමත් ඉන්ලන්ඩ් රෙවිනියු එකෙන් තමයි ආවේ මේ. ඔඩිට් කරත හැකි. ඒක තමයි ඉන්ලන්ඩ් රෙවිනියු ඩිපාර්ට්මන්ට් කියන්නේ. ඉතින් මොකද්ද මේකට ඉදිරි අර පොස් සිස්ටම්ස් එහෙම දැම්මොත් පුළුවන් නේ කරන්න. එතකොට ඒ වගේ සිස්ටම් මේවා මේ කවුරුත් ඩික්ලෙයාර් කරන නෙමෙයි. ඔටෝමැටිකලි ඩික්ලෙයාර් වෙන විදිහේ සිස්ටම් එකක් ඒක තමයි ඉලෙක්ට්‍රොනික රෙජිස්ටර් වැට් එකටත් ඒකනේ කළ යුත්තේ. හැම ආයතනයකටම පොස් එකක් දැම්මා නම් ඒක හරහා නම් යන්නේ. answer ඒක අනිවාර්යයෙන් කළා නම් ඔව් ඉතින් මේ එක ප්‍රශ්නයක් point of sales and services දැන් වැට් එක වුණත් වැට් එක දැන් අපි ඒගොල්ලෝ අරගෙන පස්සේ අපි පස්සේ යනවා ඒගොල්ලන්ගේ අපිට දෙන්න කියලා. No, at the point of sale it goes to the government, it goes to the trader. දෙකම කැඩෙනවනේ. කැඩෙන විදිහට නෑ හදන්නේ. ඉලෙක්ට්‍රොනික රෙජිස්ටර්ඩ් නැහැනේ. ඒක තමයි වෙන්නේ. නෑ අපි මේ සැරේ බජට් එකේ ඒක යෝජනාවක් විදිහට තියෙනවා. Those are investments. Those are investment. No, we saw it budget එකේ තිබ්බා. තියෙනවා මේ මොකද හරි, go ahead, go ahead. ඉකොනොමි යටතේ බලන්න ඩිජිටල් ඉකොනොමි. හරි go ahead. මීට අමතරව ඇග්‍රිකල්චර් ගත්තාම මේ unprocessed agricultural or horticultural products කියලා මැතිනේ මේ අර ඩොන් ෆුඩ් එකේ අපිට එදා කිව්වා මේ ක්‍රූඩ් ඔයිල් අරව මේවට ගහනවා කියලා මේක ඒක නේද? ආවේ නේද? ඊළඟට මේ unprocessed agricultural කියන එකේ තමයි ඔය වවලා මේ මාකට් එකට දාන අපේ Which page are you referring? Which page are you referring? 19A. Annex 1 නේද? that is no it's not in the gazette. Okay. දැන් මේ Annex 1 එකේ තියෙනව නේද? ඒකනේ. Annex 1 එකේ තියෙනවා මම අපි මේවා මේ අර මේ කැටගරයිස් කරලා තියෙන එක හරි. එතකොට මේ වගා කරලා ගන්න අනිත් කෘෂිකාර්මික භෝග වර්ග ඒවා නිදහස් වෙන්නේ මේ unprocessed agriculture කියන යටතේ. හැබැයි ඒවා process කරලා නෙමෙයි unprocessed විදියට දෙන එකට තමයි නිදහස් වෙන්නේ. ඊළඟට agricultural machinery සහ අනිත් උපකරණ tractors දැනට exempt. අපි මේ රතු පාටින් දාලා තියෙන්නේ මේ ඔය පනත් කෙටුම්පතේ විදිහට liable exempt සම වෙන්න මේ තුන්වෙනි උපලේඛනයේ තියෙනවා. තුන්වෙනි කොටසේ තියෙනවා. නමුත් මේක අපි පස්සේ මේ approval ගත්ත එකක් exemption එක ඉවත් කරන්න. එතකොට ඒකත් කමිටු අවස්ථාවේදී මේකට ඇතුළත් වෙනවා. ඒ කියන්නේ උදාහරණයක් ගත්තොත් දැන් chemical fertilizer
දැන් බජට් එක ඉදිරිපත් කරපු විදියට මීට පස්සේ වැට් එක වදිනවා. වදිනවා. හැබැයි ඕගොල්ලෝ නැවත තීරණයක් ගත්තා වැට් එක වදින එකෙන් ඒක අයින් කරන්න. නෑ ඒක අනිත් පැත්ත. දැනට ෆර්ටිලයිසර් සම්පූර්ණයෙන්ම නිදහස්. කෙමිකලුයි බයෝ ෆර්ටිලයිසර් දෙකම නිදහස්. දැන් ගහනවා. දැනට නිදහස්. ඒතර ඔය තියෙන බිල් එකේ තියෙන්නේ නිදහස් විදිහට. හැබැයි මේ අපි මේ කමිටු අවස්ථාවේ සංශෝධනයෙන් කෙමිකල් ෆර්ටිලයිසර් කියන කොටස ලයබල් වෙනවා. ඉතින් ඇයි ඒක කරන්නේ? මේ දුමින්ද මේ ගරු මන්ත්‍රී අමතුමා. මෙෂින්සුයි මේ පොහොරටයි දෙකටම වැට් එක ගහන්න යනවා. මේක කොටස් දෙකක් තියෙනවා. දැන් වැට් ඇක්ට් එක පබ්ලිෂ් කළේ ඔක්තෝබර් සැප්තැම්බර්. so සැප්තැම්බර් එකේ අයිටම් 87ක් තමයි එක්සෙම් උනේ. වැට් ලයබිලිටි එක්සෙම් තිබුණේවා ලයබල් කළේ. ඒතර ඒකේ රෙවෙනියු එක එන්නේ ටෝටල් එකේ 0.15 කියන percentage එකක් එන්නේ. ඊට පස්සේ IMF මිෂන් එක ආවෙන් පස්සේ රෙවෙනියු ප්‍රොපෝසල් අපිට වැඩි කරන්න උනා. ඒතර වැට් එක 2% දක්වා වැඩි කළ යුතු වුණා. එතකොට ඒකට තව අලුතෙන් ප්‍රොපෝස් වැට් එක්සෙම්ප්ෂන් තියෙනවා රිමූව් කරන්න උනා. Yeah, but why fertilizer? ෆර්ටිලයිසර් එක අයිටම් එකක්. ෆර්ටිලයිසර් එකේ තියෙනවා ඩොලර් මිලියන් 300ක අයිටම්ස්. ඒතකොට ඒක රෙවෙනියු ගන්නවා 0.8% රෙවෙනියු ගන්න. මොකද නැත්නම් 2% ගන්න ක්‍රමයක් නැහැ. and then ජනාධිපතිතුමා එක්ස්පෝර්ට් ඇග්‍රිකල්චර් ගැන කතා කරනවානේ. මේ පාර පෙරේද අනුරාධපුර ගිහිල්ලත් කියලා ආවේ හැම ගමකම බවලි වල එක්ස්පෝර්ට් කරන්න ඕනේ කියලා. ඔව් අර සභාපති මන්ත්‍රීතුමා මෙහෙමයි. දැන් totally against it. නෑ දැන් මේ මිස්ටර් දැන් ආණ්ඩුවෙන් අක්කරයකට රුපියල් 6000ක් දෙනවනේ ගොවියට ඒ සහනාධාරයක් හැටියට පෝර වලට නේද? ඔව්. එතකොට ඔය වැට් එක වැඩි කරාම ඒ සහනාධාරය කොච්චර පළ විරහිත වෙනවද කියලා ගණන් හදලා තියෙනවද? නෑ ඉතින් මේකේ amount දැන් ඒ price එකට 18ක් වැඩි වෙනවනේ. වැඩි වෙනවා. ඒතකොට ඒක දැන් ගවර්න්මන්ට් එක ඉස්සරහට වැඩි කරනවාද පෝර සහනාධාරය අඩු ඒක මම දන්නේ නැහැ. ඒක ගැන කතා කරන්නේ නෙමෙයි සභාපතිතුමා. මෙතන දැන් අපිට රෙවෙනියු ටාගට් එකක් තියෙනවා. I'm asking රෙවෙනියු ටාගට් කතාව we are all දැන් that. 6000ක් අක්කරයකට දෙනවා. ඒක 118කින් පෝර මිල වැඩි වුණාම ඒ 6000 ඉෆෙක්ටිව්නස් එක කොච්චර වෙනවද? කියන්නේ ගොවියටනේ ඒක දරන්න වෙන්නේ. ඊට පස්සේ 11000ක් වගේ වෙනවා මන් දන්න තරමින් ඔය පෝර මිටිය. 19000 ඉඳන් 9000ට ගෙනාවට මොකද කතාවක්? ඔය දැන් ඔක අනිවාර්යයෙන්ම තව 118ක් ගොවියට පෝර වැඩි වෙනවා. 18 අර කිව්වාගේ ඔය එක්ස්පෝර්ට් අරවම කරන්න හම්බ වෙන්නේ නැහැ. ඊට පස්සේ ආල් කන්න හැටියක් නැති. Yeah, but I want to find out why. Okay, your 300 million argument I buy. You are being backburned by the IMF or whatever increase tax revenue. But my argument, my clarification with you is, why do you go behind a thing like fertilizer, which is directly related to the food industry, food security of this country, and where every home will be burning? No, when we make decisions, we have 500 items. You must have a rationale to go behind. No, it is not only an economic rationale, it is sociological and political rationale also. We just increased the fertilizer tax because we need 300 million. But immediately after that, what is the first impact, second impact? අනිතේ සභාපතිතුමා දැන් අපි මේ ජනාධිපතිතුමායි අපි හැමෝම දන්නවා ගිහිල්ලා කියනවා ඇග්‍රිකල්චර් වලට මැෂිනරි ගේන්න ඕනේ කියලා. මැෂිනරි පාවිච්චි කරන්න ඕනේ කියලා. දැන් ලේබර්ස්ලා නැහැ කියලා. ඉතින් මේක 118ක් එකපාරට වැඩි වුණාම මාකට් එකේ 125ක් වඩපත් වෙනවා. වැඩි වෙනවා. මන්ත්‍රීතුමා දැන් ඔබතුමා කිව්වේ එක්ස්පෝර්ට් කියන කොටසදී කොමර්ෂල් කරනවා නම් වැට් එක ඉම්පෝට් ක්ලේම් කරගන්න පුළුවන්. ඒතකොට මේ ඉම්පැක්ට් එක වදින්නේ නැහැ එක්ස්පෝර්ට් එක. ලෝකල් හදලා ලෝකල් එකට ඇසි නෑනේ. නෑ ඔබතුමාලා මම තාම අපිට දැන් මේ එක්ස්පෝර්ට් කතන්දරේ කිව්වේ. දැන් ලෝකල් අවශ්‍යතාවයත් තාම සපුර ගන්න බැරලා තියෙනවා. අපි ඉතින් ඒක පහු කරොත් නේ අපිට පුළුවන් එක්ස්පෝර්ට් එකට යන්න. දැන් අනිත් එක ඒක කරන්නත් මේක අමාරු වෙනවනේ. දැන් මිෂනරි එහෙම සේරම වැඩි වුණාම 118කින් දැන් මේකේ දැන් ඉතුරු තව ටිකක් දැන් ඉතුරු ටිකක් කතා ඉවරලා බලවනා හොඳයි. මොකද මේකේ දැන් කෙමිකල් ෆර්ටිලයිසර් ගත්තේ අපි ඕගනික් ෆර්ටිලයිසර් අයින් කරලා තියෙනවා. ඒ වගේ තමයි පෙට්‍රල් ඩීසල් ඒ ටිකට ලයබල් වෙනවා. ඒතකොට මේක ඔක්කොම බලනකොට ඔක්කොම පාරිභෝගිකයාගේ සෙන්සිටිව් අයිටම්. නමුත් මේක මේ පෙට්‍රල් මේක අයින් කරලා නෙදී. දැන් මේක අපි කතා කළා. මම කිව්වේ ක්‍රම දැන් මෙන්න මේකයි මිස්ටර් විරත්න මේ මෙතන අපේ മന്ത്രിතුමාලානේ ජනතා නියෝජිතෝනේ. ඔයාට ආදායම ගැන මේ හැම එකේම තියෙනවා සමාජ වියදම. සෝෂියල් කොස්ට් එක. Social cost and political cost. ඒක ගැන අවධානය යොමු කරන්න කියලා අපි මේ කියන්නේ. ඒ කියන්නේ දැන් අපි මෙහෙන් කුෂිකර්මේ නම් වන්න කියනවා, බඩගින්න නිවන්න යනවා, ආහාර මේව වෙනවා, කරනවා මේක කරන අතරේ දැන් නිකන් හිතලා බලන්න 350ට
අවුරුදු 3කට කලින් තිබිච්ච පෝරමිටිය 19000 වෙලා 11000 වෙලා ආයි තව 118කින් වැඩි වුණාම ඒ කුෂිකර්මාන්තයේ ඒ ශේෂ්ත්‍රයට එන බලගතු බලපෑම ඒක අතාරිනවා මිනිස්සු. එච්චරයි වෙන්නේ. අතාරලා අතනර මේ රට යන පොලිමට එක්ක අහුවෙනවා. අනිත් කාරණේ සභාපතිතුමා මම දන්නේ මුදල් අමාත්‍යාංශය හැමතිස්සෙම දැන් අපි ඉම්පෝර්ට්ස් වලටත් අපි අඩු කරනවා. ඒ වගේ අපි උදව් කරලා තියෙනවා. ඒ වගේම හැම බඩුවක්ම ගණන් වැඩි වෙලා තියෙනවා. හැබැයි ගොවියා නිෂ්පාදනය කරන ලංකාව ඇතුලේ කිසිම දෙයකට සාධාරණයක් අපි නීත්‍යානුකූලව අපි ගන්නෙ නැහැ. අපි තාම හාල් ටික රුපියල් 100ට තියා ගන්නවා, වී ටික අපි රුපියල් 80ට තියා ගන්නවා, අල ටික අපි තියා ගන්නවා. දැන් මේකෙන් ගොවියා ආරක්ෂා වෙන්නේ නැහැ. ඉතින් මෙච්චර කාලයක් ආරක්ෂා වුණෙත් නැහැ. දැන් මේ වැඩෙන් තව කබලෙන් ලිපට වැටෙනවා. මං හිතන්නේ ගරු මේ මන්ත්‍රීතුමනි මේ දැන් මිස්ටර් සෙනවිරත්නගේ කාර්යභාරය වෙන්නේ කොහොමද මේ රෙවනියු එක හදලා දෙන්න කියලා. ඒතර මිස්ටර් සෙනවිරත්න දක්ෂ නිලධාරියෙක් හැටියට හොයනවා කොතනින්ද වැඩිපුරම ආදායම ගන්න පුළුවන් කියලා. 400 කොහෙද තියෙන කියලා බලනවා. එතුමා ඊට පස්සේ ඒක රජයට දුන්නාම දේශපාලන තීන්දුවක් ගන්නවා මුදල් අමාත්‍යාංශය සහ කැබිනට් එක. එතකොට මේවට අපි දානවද නැද්ද කියලා. එතකොට මේක සෙනවිරත්න මහත්තයාට මේ ප්‍රශ්න යොමු කරනවට වඩා මේ ප්‍රශ්න යොමු කළ යුත්තේ මේ ජනාධිපතිවරයාට මුදල් ඇමති හැටියට සහ ඔබලාගේ කැබිනට් මණ්ඩලයට. මොකද අපිට මෙතන මේක අපි කාටත් තේරෙනවා. මේක සමාජ මේ වියදමක් තියෙනවා. මේකේ සෙකන්ඩ් රවුන්ඩ් ඉෆෙක්ට්ස් තියෙනවා. ඉතින් මං හිතන්නේ අපි මේක තීරණයක් ගන්නකොට අපි මොවුන්ට මේක සම්පූර්ණ ලයිස්තුවම කියවන්න දීලා ඊට පස්සේ අපි එක තීරණයක් ගමු මොකද කරන්න කියලා. එතකොට දැනට ශ්‍රිම්ප් කෑම වර්ග මේ ඉස්සෝ සහ අනිත් සත්ව ආහාර වර්ග ඒවා නිදහස්. නමුත් කුකුල් කෑම නිදහස් නැහැ වැට් එකෙන්. ඒ තිබ්බ නිදහස ඒ විදිහටම කන්ටිනියු වෙනවා කුකුල් කෑම හැර අනිත් සත්ව ආහාර වර්ග. කුකුල් මස් බහරලා නැත්නම් පෝල්ට්‍රි විදිහට දෙනවා නම් ඒකත් ලයබල්. ඒතකොට ඒකේ ඉන්පුට් අවුට් වැට් එකේ තියෙන ප්‍රශ්නේ තමයි අන්තිම අවසාන පොයින්ට් එක බද්දට යටත් වෙනවා නම් ඊට මුල කොතනදී එක්සෙම් කරත් වැඩක් වෙන්නේ නැහැ. ඒතර මේ ෆීඩ් එකේ ලයබල් කරා එක්සෙම්ප්ට් වුණා කියලා වැඩක් වෙන්නේ නැහැ ඇත්තටම. මොකද පොල්ට්‍රි විදියට මේක ෆිනිෂ් ප්‍රොඩක්ට් එක යනවනේ ඒක ලයබල්. But end of the day won't there actually be some cushioning impact because if you have it now ඔබතුමිය කියන්නේ දැන් තිබුණොත් මේක end product එකේදී මේක ඩබල් වෙනවා කියලා. ඩබල් වෙන්නේ නැහැ. ඩබල් වෙන්නේ නැහැ වැඩි වෙනවා කියන කොපික වැඩි වෙනවා. සේම් කිසි වෙනසක් වෙන්නේ නැහැ. ෆයිනල් කන්සියුමර්ට යන ගානට කිසිම වෙනසක් වෙන්නේ නැහැ. මොකද සම්පූර්ණම But so the producer, where does he add all these costs? No, but the tax cost is he can claim it as an input credit. So right, okay. So you are giving that input credit. Okay. That is what a VAT is. Yeah. So you add it's tax on the value that you add at each point. This is not like a turnover tax. Not turnover tax. It's a very regressive thing that like SSCA. Yeah. This is VAT. This is a better way of looking at better it. way. Yeah. එතකොට ඇයි මේ රතු පාටින් දාලා තියෙන්නේ මේ රතු පාටින් දාලා කුකුල් කෑමක? දීලා නැහැ දැන්. ඒකට දාලා නැහැ. තාම මේ රතු පාටින් තියෙන කෙමිකල් ෆර්ටිලයිසර් අර ඊට උඩින් තියෙන එක. sorry. පේන්නේ සබවතුමා අපිට මේ වයසත් එක්ක දැන්. වයසට ගිහිල්ලා අපි පේන්නේ. මේක පොඩ්ඩක් ලොකු හදන් I am looking at this so I can't see the red side. I am only looking at that I can't see. Anyway, that's next time. ඒකද there you are. That is the way to do it. No pain නැතුව දාගන්න කියලා ලේසි. කන්නඩි මාරු කරන ඔක්කොම locally produced rice product food products made out of grains කියලා කියන්නේ මේක මේ දිගින් දිගටම ඉස්සරින්දම තිබ්බ exemption එකක් නෙමෙයි. එක කාලෙකදී දුන්නා මේ අර කමිෂනර් ජෙනරල් ගැසට් එකක් ගහලා ප්‍රෝටීන් සංයුතිය මෙච්චරයි කියලා ලංකාවේ ඉන්න කම්පැනිස් දෙකක් විතර හදපු මේ ඔය ධාන්‍ය ආහාර වර්ග කොටසකට බදු නිදහසක් දීලා තිබුණා. ඒතර ඒ කොටසත් ලයබල් වෙනවා මේ පනත අනුව. දැන් මේ අපිට එවලා තියෙනවා මේක මේ මම මෙතන ගන්නම් එක ඉවරනාම ගමුද? මගේ ප්‍රශ්න ඉවරනාම ගමු යන්න. ඊළඟ locally produced palm oil, desiccated coconut oil and coconut milk මේවත් මේ මුලින් ඉඳන් තිබ්බ ඒවා නෙමෙයි. අර මතක ඇති එක කාලෙකදී එකපාරට මේ පොල් තෙල් මේ එහෙම ගණන් ගියා. එතකොට තමයි මේ exemption එක දැම්මේ. ඒතර ඒ exemption එකත් අයින් වෙලා තියෙනවා. තේ
තේ නිෂ්පාදනය ලයබල් වෙලා තියෙනවා. ඒතර මෙතෙන්දිත් අපිට ගැටලුවක් ආව මොකද එක්ස්පෝර්ටර්ස්ලාගේ ප්‍රශ්නේ. හැබැයි එක්ස්පෝර්ටර්ස්ලාට මේක කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක zero rated හින්දා. ඒක නිසාම තමයි locally manufactured machinery for tea industry ඒකත් ලයබල් කරලා තියෙන්නේ. මොකද එයාලටත් ඒක ලයබල් වුණාට finish product එක ලයබල් හින්දා මෙතන මේ input එක විදිහට claim කරන්න පුළුවන් වෙනවා. පොඩ්ඩක් ඉන්න මම ඒක අපි තේරුම් ගමු. දැන් ඒ කියන්නේ green leaf ගත්තොත් ඔව් green leaf දැන් green leaf නේ ගන්න මේ factory එක. green factory එකට ගන්න raw වගෙන් ගන්න එක exempt වෙනවා. ඒ කියන්නේ තේවතු හිමිය පොඩි තේවත් ඔව් plant එකකින් යන එක exempt වෙනවා. හරි. ඊට පස්සේ තේකොළ අරගෙන තේකොළ manufacture කරනවානේ මේක process කරලා වේලලා manufacture කරනවානේ. ඒ product එක liable වෙනවා. ඒ green leaf එකට වදින්නේ නැහැ. නෑ. අමු තේ දැල්ලට එතකොට මේ latex වලටත් නැහැ. රබර් නෑ ඒකට තියෙනවා. ඒකට තියෙන්නේ. එහෙනම් green leaf වලට නැත්තම් latex වලට රබර් latex මේක latex එක කියලා කියන්නේ හදලා Manufactured one, rubber kill කියලා That's what he mentions the milk, direct milk from the tree. Yeah. Are you නෑ දැන් බොහෝ දෙනා කිරි නෙවෙයිනේ විකුණන්නේ අර තැටියන මේවා කියලා දාන්නේ මේ රොටියනේ දෙන්නේ. දැන් සාමාන්‍ය රබර් කිරි දෙන්නේ කීයද තිකුණනවා නමුත් අරක RSS 1 2 3 4 5 කියලා RSS එක නෙවෙයි පොඩි රබර් හිමියක් දෙන්නේ RSS එකනේ. තැටියනේ දෙන්නේ. ඉතින් කිරි වලට ගහනවා නම් ඒ පළවෙනි තැනින්ම එයා ගන්නේ කුඩා රබර් වතු හිමියගෙන් ගන්නේ ලේටෙක්ස් එක ගන්නවා. එන ලේටෙක්ස් එක ප්‍රොඩක්ට් එක දැන් එතෙන්දිත් ලයබල් වෙන්නේ අතරම මිලියන 60ට වැඩි කට්ටිය තමයි කුඩාත් කියන්නේ මිලියන 60කට වඩා මේ අවුරුද්දකට ඒක නෙමෙයි මම කියන්නේ තර්කය වෙන්න ඕනේ පළවෙනි ගොවියාගෙන් ගන්නකොට එක්සෙම්ප්ට් නම් හරි ගොවියාගෙන් තේ කර්මාන්තය ගන්න ග්‍රීන් ලීෆ් විතරයිනේ. හැබැයි රබර් කර්මාන්තය ගන්න එක්ක කිරි එහෙම නැත්නම් ලේටෙක්ස්. ඒක තමයි මේ ඇත්තටම තේක උනත් ගොවියාගෙන් ගන්නකොට ලයබල් වුණා කියලා වෙනසක් වෙන්නේ නැහැ මේ ෆයිනල් No, Chairman is asking why do you treat tea in one way, rubber in one way? It's fundamental. මේ ඇග්‍රිකල්චරල් ප්‍රොඩක්ට් එක විදිහට අරක අයිඩෙන්ටිෆයි කරලා නැහැ සර්. මොකද කොහොම කරත් ලේටෙක්ස් එක එන්නේ මේ මැනුෆැක්චරින් ප්‍රොසෙස් එකක් විදිහට. ඉතින් ඒ උනාට ප්‍රින්සිපල් ඉතින් මම මේ කියන්නේ වැට් එකේ ප්‍රින්සිපල් එක විදිහට. ඒ කියන්නේ මේ ගොවියා ඒකට වැලියු ඇඩඩ් කරලා විකුණන්නේ නේද? මං හිතන්නේ වැලියු ඇඩිෂන් එකක් ගිහිල්ලා තියෙනවා. අපි ගහ මොකක් හරි ගහෙන් මොන හරි ගෙඩියක් කඩලා විකුණන එකයි ඒක අරගෙන ප්‍රොසෙස් කරලා. නෑ මැඩම් මේ වෙලා කියන්නේ ඇත්තටම රටේ ප්‍රැක්ටිස් එක මේ සභාපතිතුමා කියන්නේ. නෑ ඒක හරි ඒ කියන්නේ කිරි ප්‍රොසෙස් කරලා රොටිය හදලා වේලලා අරෝම කරලා ඒ කියන්නේ වැලියු ඇඩිෂන් එකක් කරලා තමයි මිනිස්සු විකුණන්නේ. මොකද ඔය ප්‍රශ්නේ ඔය අමුහෙන් කඩලා විකුණනවා. ඔය ඩිමාර්කේෂන් හරි අමාරුයි සමහර තැන්වලදී. එතකොට මෙහෙමනේ. එතකොට රබර් වලට ගහෙන් කපන එක ක්‍රියාවලියක්, රොටිය තාන එක තව ක්‍රියාවලියක්. එතකොට ඉන්ටර්නලි යාට මේ පළවෙනි එකට වැට් එක්සම් කරලා දෙවෙනි එකට විතරයි වැට් එක ගහන්නේ. ප්‍රායෝගිකව තියෙනවා ඒ වගේ ප්‍රශ්න. ඔව් හරි කරන්. දැන් කලින් ඉඳන් ප්‍රැක්ටිස් එකේ වැරදි දැන් තිබිච්ච නිසා තමයි මේ රට මෙහෙම වෙලා තියෙන්නේ. ඒ නිසා දැන් අපිට යුතුයකමක් තියෙනවා නිලධාරීන්ගේ පැත්තෙන් මේ ප්‍රැක්ටිස් එක වෙනස් කරන්න බැරි වෙන්න පුළුවන්. මේ වගේ ප්‍රායෝගික දේවල් දැන් හරි වෙනස් කරන එක අපේ යුතුයකමක්. Agreed. ඒ නිසා අපි හැමතිස්සෙම මේක අහන් ඉඳලා මේක තමයි ප්‍රැක්ටිස් එක. මේකට කරන්න දෙයක් නැහැ කියන නිදහසට කාරණාව කිව්වොත් එහෙම ආයි තව පරම්පරාවකට මේක වෙනස් කරන්න වෙනවා. No, that's why Ways and Means Committee chairperson is looking into this. ඒ අඳුර ගන්න දේවල් වෙනස් කරේ නැත්නම් අපි මේ වාඩි වෙන එකේ සහ ක්වෙස්චන් කරන එකේ තේරුමක් නැහැ. අපි මොකක් කරේ අඳුරගත්තොත් Obviously. ඒ දේවල් ටික අපි කරන්න උත්සාහවත් කරන්න ඕනේ. මේක ප්‍රැක්ටිස් එක කියලා පරණ දේම නම් යන්නේ මේ රටේ වෙනසක් වෙන්නේ නැහැනේ. නෑ ඉතින් මෙතන ප්‍රැක්ටිස් එක වෙනස් කරලා තියෙන කරුව ඇමතුමා මේ එක දීපු එක්සැම්පෂන්ස් ඔක්කොම අයින් කරලා තියෙනවා. ඒක අලුත් ක්‍රමවේදයක් මේක. ඉස්සර ගොඩාක් එක්සැම්පෂන්ස් නෑ මම ඔබතුමා කිව්ව දෙයට මේ ලේටෙක්ස් වලට. ඔව් ලේටෙක්ස් වලට. ඒක තමයි මම කියන්නේ. ඒක අයින් කරන්න ඕන එකක් නම්. අයින් කරන්න මම කියන්නේ We අයින් will have කරන්න to ඕන කියලා revisit මම that. කියන්නේ. We will have to ඒක revisit ප්‍රැක්ටිස් that. එක කියලා ආයි අපි යන්න හොඳ නැහැ කියලා මම කියන්නේ. What Honorable Minister, what's happening is here, this committee is a technical committee looking into what is presented. What you are talking about is a policy changing deliberation. That I think we must have a cross meeting, the Ways and Means share and this one, we need to go for a policy changing. I mean, what you are talking about is another
We should not continue. Where is the lessons learned? අපි මෙහෙම දෙයක් කියමුද ගරු මන්ත්‍රීතුමන්ලා අපි කියමු දැන් කරන්න නෙමෙයි බට් මේක එමෙන් කරන්න පුළුවන් නේ මේක 10 වෙනිදාට කරින් කරන්න පුළුවන් දෙයක් නෙමෙයිනේ හැබැයි අපි බලමු ඔය තර්කය ඇත්තටම කොහොමද මහ පොළොවේ ක්‍රියාත්මක කරන්න කියලා. That's a different ඒ කියන්නේ ගෝවි මහත්තයාට වැට් ගහන එක නෙමෙයි මේ කරන්න හදන්නේ. ඉතින් ගෝවි මහත්තයා මොකක් හරි කරලා ඒක ප්‍රොසෙස් කරනවා නම් ඒකටනේ වැට් එක ගහන්න හදන්නේ. හරි? දැන් එහෙනම් මේ වී ටික වේලන එක මොකද්ද? නෑ අරගේ මිලියන 60කට වඩා වැඩි. මේ වේලලා නෙමෙයි ඉතින් මේ ගෝයන් ගහේ තිබිලා කපලා පාගලා ඒක ලොකු වැලියු ඇඩිෂන් එකක් තියෙනවානේ. ඒක තමයි. So I think we right to them පුතයා ගහලා. to look at the methodology in the application of the සභාපතිතුමා the bottom. අත්තර වැට් සිස්ටම් එකේ මුල ඉඳලාම වැට් එක වදිනවා නම් තමයි මේක ඉෆෙක්ටිව් වෙන්නේ. දැන් ඕක මැදදී ඔය දැන් ග්‍රීන් ලීෆ් හරි රබර් එකට වැට් එක්සම් කියලා දෙවෙනි එකට වැට් එක ලයබල් වුණා කියලා අර මුල එකටම වදිනවා ටෝටල් එකටම. ඉතින් මුල ප්‍රොසෙස් එකේම ගියා නම් අතර මේක දැන් පොලිටිකල් හරි සෝෂල් ඉෂුව එකක් ඉඳන් අපි මේ සමහර ඒවා අයින් කරලා තියෙනවා. තියරිටිකලි වෙන්න ඕනේ A to Z යන්න ඕනේ වැට් එක. ඒතකොට තමයි මේක ඉෆෙක්ටිව් එක. Right. ඒක හරි. That's right. නෑ පඩි වැඩි කරයි කියන එක නෙමෙයි මන්ත්‍රීතුමා. මේකේ මං කියන්නේ No, he is bringing a technical point. He is bringing a technical point, he is saying. ඔය ඒක තමයි ටෙක්නිකලි හරි දේ. But then පොලිටිකල් ඉකොනොමි එකක් නේ බලාපොරොත්තු තියෙන්නේ. වෙන්නේ. නිකම්ම නිකන් ඉකොනොමික්ස් නෙවෙයි ඔබතුමා කතා කරන්නේ ඉකොනොමික්ස්. මෙතන කතා කරන්නේ පොලිටිකල් ඉකොනොමික්ස්. And then මගෙන් තාම Honorable Partly had been talking about Honorable Partly had taken that to You're- further height and he talked about economic justice. So now that is a different thing. Okay, let's go. You know, just a point. not relevant to them. You know, just a point. But I want to. You must know that the deputy secretary is a hard-nosed economist. Yeah. Right? Hard-nosed economist. Textbook. එයා දේශපාලනේ බලන්නේ Textbooks. නැහැ. ඉතින් අප දේශපාලනේ කිව්වොත් තර්ක කරන්න ඕනේ එතුමාත්. That's okay. You are an officer, you are an officer, you have to do that. Tanuja කියන්න. දැනට නිදහස් විදිහට තියෙන මේ මොනවාද මාළු අල්ලන මාළු බිලි කොක්කු වගේ දේවල් ඒ ඔක්කොම ලයබල් කරලා තියෙනවා. ඉස්සෝ මේ දැනට මේ වැඩේ තියෙන මේ කියන අයිටම් වල සමහර කලට රෙවෙනියු ඉම්පැක්ට් එකක් ඇත්තෙම නැති වෙන්න පුළුවන්. නමුත් අපිට තියෙනවා අපේ එක්සෙම් ෂෙඩියුල් එකේ මේ තරම් තියෙන එක්සෙම්ෂන් කන්දරාවෙන් අයින් කරලා Yeah, now, but immediately what I see is danger is this. Now you have said prawn, okay? But where is the HS code? Have you used this HS code? Okay, go by the HS code. because prawn කියලා කිව්වට පස්සේ කියයි ඒක පොතු ගලවලද පොතු නැද්ද ඔළුව තියෙනවද ඔළුව නැද්ද ඕකේ අපි දාලා තියෙනවා as classified under the HS code කියලා. Yeah, let's go quickly මේ ප්‍රධාන දේවල් ටික ගන්න මේ බිලි කොකු ඒව මේව ගැන කතා කරලා වෙන වෙලා නැහැ. ඔව්. ඒතර dairy industry එකේ දැනට මාළුවට වැට් නොගහයි. ඇත්තටම මාළුවට වැට් එක නැහැ මුක්කට වැට්. What are the main items you just showed because we are right. dairy industry එකේ liquid milk දැනට නිදහස් ඒක ඉස්සරහට liable වෙනවා. ඒ වගේම dairy products ඔක්කොම වගේ liable කරලා තියෙනවා. Eggs? eggs උත් liable. නූල් සහ ඔය ඇඟලුම් නිෂ්පාදනයට අවශ්‍ය සහ රෙදිපිලි කර්මාන්තයට අවශ්‍ය පොඩ්ඩක් ඒකට ගන්න කලින් මෙතන මේ සෙක්ෂන් එකේ නිසා මම මේක ඉක්මනට අහන්න. ඇයි මේ දැන් ලොකු ප්‍රශ්නයක් තමයි දරුවන්ට ලදරුවන්ට මේ පෝෂණය පිළිබඳ මන්ද පෝෂණය අධික ලෙස වැඩි වෙලා තියෙනවා කියලා. ඇයි මේ පෝෂවලට වැට් ගහන්නේ? ත්‍රිපෝෂ අර අධිපෝෂ සමපෝෂ නොකු පෝෂ තියෙනවානේ. ඉතින් ලංකාවේ ලොකු ප්‍රශ්නයක් නම් මැල් නියුට්‍රිෂන් මිස්ටර් සෙනවිරත්න ඔයාගේ රෙවෙනියු එකෙන් කොච්චර මේක බලන්න දරුවන්ට මැල් නියුට්‍රිෂන් වැඩි වෙන ඒක අඩු කරන්න තමයි මේ පෝෂ වලට වැට් එක ගහන්නේ නැත්තේ. දැන් ඔයගොල්ලෝ පෝෂයකට වැට් එක එකතු කරනවා. ඒක මොකක්ද ඒකේ තර්කය? මම දන්නේ මම හිතන්නේ ඒක ගැන කරුණාකරලා නැවත බලන්න. මොකද පෝෂ වලට වැට් එක ගහන එක පිළිබඳව ඕගොල්ලෝ පිළිගන්නවද ලංකාවේ තියෙනවා කියලා ලොකු ප්‍රශ්නයක් මන්ද පෝෂණයේ ලදරුවන්ගේ පිළිගන්නවද කියන්නකෝ? Question. No, there have been a answer debate. the question, will you? No, let me. No, I don't disturb you when you ask questions. Cha. No. I am chairing this session. Let me ask We the all question. recognize that. Right. So let me ask the question. But I think that question is unfair to ask from you. Just acknowledge them as scientists, economist. You are asking a theory that have been floating last 1 year in this country. Some NGO groups have got up and said this is the most dangerous place to live as children. Now, coming out of that,
You are raising a question from these officials. Can you believe and accept there is a malnutrition? They should not answer that question. Please So- go through this UNDP report, doctor. Yes. This is not This an UNDP report, this is not the place to debate. It has gone through Nepal, it has gone through other places. නෑ මෙහෙමයි අපි මේවා ගැන තර්ක කරන්න ඕනේ නෑ. Yeah. අපි කවුරුත් දන්නවා malnutrition ප්‍රශ්න මේකේ තියෙනවා. කවුරු කිව්වත් නැරත් හරි මගේ ප්‍රශ්නේ මෙහෙමයි එන්නේ. හරි මේ මම අහන්නේ සාධාරණ ප්‍රශ්නයක්. පෝෂවලට අපි Yeah, ask that අහන්න question. ඕනද? That's a valid question. ඒක තමයි අපි අහන්නේ. මේක මන්ද පෝෂණය පැහැදිලි කිරීමක් කරොත් ඔය පෝෂක කියන එක මේ 3 පෝෂණේ මේවත් මොනොමිලේනේ දෙන රජෙන් දෙන එකනේ. මේ කතා කරන්නේ අර සමපෝෂ රන් පෝෂ කියලා විවිධ වර්ගයේ පෝෂ Brand names. බ්‍රෑන්ඩ් නේම් වලින් හදන සමහරක් ඒවා තියෙනවා. ඒවා සල්ලි දීලා සුපර් මාකට්ස් වල පවා විකුණන දේවල්. එතකොට මේවා එක්සෙම් කරේ මුලින් ඉඳන් තිබ්බ එක්සෙම්ෂන් එකක් නෙමෙයි. කමිෂනර් ජෙනරල් ගහන ගැසට් එකකින් තමයි ඒ එක්සෙම්ෂන් එක ග්‍රාන්ට් කරලා තියෙන්නේ. ඒක ඇවිල්ලා කන්ඩිෂනල් එක්සෙම්ෂන් එකක් දීලා තිබුණේ. ඉතින් ඒ වගේ කන්ඩිෂනල් එක්සෙම්ෂන් ඒ වගේ දේවල් විශේෂ දේවල්. ඒ කියන්නේ මම දන්න තරමින් ලංකාවේ දෙන්නෙක් නැත්නම් 3 දෙනෙක්ට තමයි මේක අදාළ වෙන්නේ. ඔව් අපිට අතවශ්‍යම on full disclosure අපිට ලියුමක් කියලා තියෙනවා Ceylon Biscuits Limited කියන කම්පැනිය. ඒගොල්ලෝ කියලා තියෙනවා මේ පෝෂ සියලු පෝෂ වලට ගහනවා. ඔව් නිකන් දෙනවා 3 පෝෂ. හැබැයි 3 පෝෂ නිකන් දෙන්නේ. දැන් මම අහන්නේ හැමෝටම නිකන් ලැබෙන්නේ නැහනේ. බොහෝ දෙමව්පියෝ ගන්නවා ඇති පෝෂ කියන එක මම ඇත්තටම දන්නේ නැහැ කොච්චර පෝෂ මුදල් දීලා ගන්නවද කොච්චර පෝෂ නිකන් දෙනවද කියලා. හැබැයි මෙතන ලොජික් එකක් තියෙන බව නම් පේනවා. හරි ඒක ආයතනය අදාළ නැහැ. මං කියන්නේ ඒ පොයින්ට් එක ගැන පොඩ්ඩක් තව හොයලා බැලුවොත් හොඳයි. මේකේ ඉම්පැක්ට් එක මොකද්ද? What is the cost and benefit? You will make some money by taxing Porsche. But what is the impact of this? නෑ සභාපතිතුමා නෑ ඒගොල්ලන්ට ඒවත් මං හිතන්නේ ඕවා ලොකු කම්පැනිනේ දැන් ඒවා ඉතින් මේ වලට ඇතුළත් වෙන්න ඕනේ ඒවා අපි ඒවා නිදාස් කරන්න අපි කතා කරන්න ඕනේ නෑ මොකද අපි ඉන්නේ එක පොලිසි එකක් තියෙනවානේ ඒ නිසා දැන් 3 පෝස් ආණ්ඩුවෙන් දෙන එකට අපි දීලා තියෙනවානේ ඒක ගියේ දැන් ඊළඟ එක ටෙක්ස්ටයිල් ඉන්ඩස්ට්‍රි එකේ දැනට අදාළ වෙන එක්සෙම්ෂන් ඒ විදිහටම කන්ටිනියු වෙනවා. වෙහිකල් දැනට එක්සෙම්ට් එක්සයිසබල් එක්සයිස් ඩියුටි චාර්ජ් වෙන වෙහිකල් දැනට වැට් එක ලය වෙන්නේ නැහැ. හැබැයි ඒවා ඉස්සරහට ලයබල් වෙනවා. ඒක උතන බිල් එකේ නැහැ. මේ අර DST සර් කිව්වා වගේ ඉස්සෙල්ලා මේ කමිටි ස්ටේජ් එකේදී මේක ඇතුළත් කරන්න තමයි. ඒ කියන්නේ දැන් වාහන ගේනකොට කස්ටම් ඩියුටි ලොකුවට තියෙනවානේ. නෑ. ඒවා එක්සයිස් අයින් ඩියුටි විතරයි තියෙන්නේ. සභාවෙත්ම අර ඉස්සර වගේ සෝෂල් ස්පෙෂල් කොමඩිටි ඩේ වගේ සිංගල් ටැක්ස් එකක් තියෙන්නේ වාහන වලට එක්සයිස් ස්පෙෂල් පොසිෂන් ඩියුටි කියලා. ඒ එක්සයිස් ස්පෙෂල් පොසිෂන් ඩියුටි තියෙනකොට කස්ටම් ඩියුටි වැට් ඒවා නැහැ. එහෙමද දැන් වාහන වලට ගහන්නේ? එහෙම තියෙනවා. වාහන දැන් එන්නේ නැති එක වෙනම වදින්නේ එහෙමයි. ඊට අමතරව වදිනවා ලක්ෂරි ටැක්ස් එක. ওই ටැක්ස් දෙක විතරයි වදින්නේ. එතකොට වාහනයක කොහොමද ඒක වදින්නේ ටැක්ස් එක? එන්ජින් කැපැසිටි එක මත වදිනවා. CC. එතකොට ඉස්සර තිබුණා වැට් එක. ඒක අයින් කළා තමයි එක්සයිස් ඩියුටි තිබුණා. Angara formula said no, only CC. ඔව්. එතකොට මේ එතකොට අර කොම්ප්‍රිහෙන්සිව් ටැක්ස් එකයි වැට් එකයි දෙකම තියෙනවා. හරි හරි ඊළඟට ඒ වගේ වාහන වර්ග ඔක්කොන්ටම වැට් එක ඇප්ලයි වෙනවා. දැනට තියෙන ඇයි ඔයගොල්ලෝ ඇම්බියුලන්ස් වලටත් ගහන්නේ වැට් එක? ඔව් ගහනවා. නෑ මං අහන්නේ ඇම්බියුලන්ස් වලට වැට් එක ගහනක ඔයගොල්ලන්ගේ ලොජික් එක මොකක්ද? නෑ මං දැනගන්න අහන්නේ ඒකයි. We can propose that. Whatever the earlier, like he said, like Nana mentioned. To be amended as situations comes in, no. So now this Honorable Harsha De Silva contributed to a concept idea. This our source area. He fought for it. So there is a pain, and we know how during the COVID time that helped so many in Jaffna, Northern Province. I know how it, right? All those things. But therefore, we must encourage that. In fact, I think source area must have 2 helicopters now. Ambulance helicopters we must have. We must go into that. So you all have to come out with those policies. නෑ මොකද මම සාධාරණ ප්‍රශ්නයක් අහන්නේ මොකද මම මේ ගැන සියලුම දේ දන්න නිසා කියන්නේ. ඉතාමත්ම දුෂ්කර තත්ත්වයක දහනම යනුව අරගෙන යන්නේ ඉස්සරහට. එක දවසකට කිලෝමීටර් 26000ක් යනවා. හරි එක දවසකට පේෂන්ස්ලා 1050ක් ගෙනියනවා ස්පිරිතාල වලට. යාපනයේ ඉඳලා මේ හම්බන්තොට මේක ක්‍රියාත්මක වෙනවා පැය 24ම.
ඔයගොල්ලෝ ලොකු සහයෝගයක් දෙනවා මේක කරගෙන යන්න. හැබැයි මං හිතන්නේ ඇම්බියුලන්ස් වලට No, I වැඩ think ගහන we එක කියන propose එක පොඩි to take ගැටලුවක් that. තියෙනවා. The committee proposes to that's නෑ ඒක වෙන කතාවක් නේ. ඒක ටෙක්නිකලි හොරුන් වල්ලන්න. හොරු අල්ලන්න. අපේ ඇම්බියුලන්ස් වලටවත් එහෙනම වැට් එක දෙන්න. ආණ්ඩුවේ ඇම්බියුලන්ස් ටිකට. වැට් එක නිදාස් කරන්න. එහෙම දැන් ඔක්කොම ඇම්බියුලන්ස් වලට මේක නිදාස් කරන්න. proposal from this committee. ඒක පොඩි නෝට් එකක් දාගන්න. හරි ඊළඟට. ඒක මිස් සෙනවිරත්න ඒක පොඩ්ඩක් බලන්න කරුණා කරලා. පොඩ්ඩක් මේක බලන්න අපේ proposal එකක් එක. ඒක මම ඉතින් කරන්න නේද? That is his next campaign point. හරි හරි. ඒ හැබැයි ඒක හොඳ වැඩක්. සභාපතිතුමා දැන් එක්සයිස් ඩියුටිය නැද්ද ඒකට ඇම්බියුලන්ස් එකට? හෙල්ත් මිනිස්ට්‍රි ආවම රෙකමෙන්ඩේෂන් ආව පස්සේ 50% වේව් කරනවා. වේව් කරනවා. එතකොට වැට් එක නෝමල් ඔය මේකමයි යද්දි එක පොලිසියකට ගියාම ලේසි. දැන් එක එක දාලා අයින් කරපුවමත් වෙන්නේ. නෑ ඒක මම දන්නවා. එක එක කාලේ එක එක කෙනා එක එක විදියට අයින් කරනවා. මේකට හැමේකටම කාරණා කියන්න පුළුවන්. No. Honorable Minister, certain things we fought no. emergency use එක එක දේවල් security purpose තියයි. එතකොට ආය ඔක්කොම අපි එහෙම නෙමෙයි දැන් ආදායම වැඩි කරන ක්‍රමේ අපි පුළුවන් තරම් කරමු. කවුරු හරි මේක කරන්න එපා. නෑ ඒක ඇත්ත කරු මන්ත්‍රීතුමා. හැබැයි මේක එක්සැම් ලයිස්ට්ුවක් තියෙනවා ලොකු. Yeah, already there is a ලොකු thing. එක්සැම් ලයිස්ට්ුවක් තියෙනවා. තවත් වැඩි කරන්න එපා කියලා මගේ මතය. නෑ මමත් පිළිගන්නවා. හැබැයි ඇම්බියුලන්ස් වගේ එකක් ගැන කල්පනා කරන්න කියන එක තමයි කියන්නේ. දැන් ඔය වගේ මේකටම කියයි. අඩු ගන්න මෙහෙමනේ ලාන්ස මන්ත්‍රීතුමා. නෑ ආණ්ඩුවෙන් කියන ඒවලට වෙන මොනවා හරි යතිනේ. දැන් ප්‍රයිවට් බිස්නස් කරන අය ඒවට ඒවා charge කරනවා. ඒවා charge නොකර කවුරුත් කරන්නේ නෑ. දැන් ඔබතුමා කරන එක නෙමෙයි මම කියන්නේ. ඒක නෙමෙයි ප්‍රයිවට් කරන අය ඒකට අදාළ charge ගන්නවා ඉතින්. ඔව් ඒක තමයි හැදුවේ. අද රටේ 95%කට වඩා ස්පිරිතාල වලට ගෙනියන්නේ පුද්ගලික ඇම්බියුලන්ස් වල නෙමෙයි සුවසැරිය ගෙනියන්නේ. හරි ඒක අපිට ප්‍රශ්නයක් නෑ. ඒකට අපි ෆ්‍රී දුන්නත් මොනවා කළත් කමක් නෑ ඒක. නේ? ඒක ඔන්න අපි ඒක දැන් කිව්වා නේ තුන් හතර පාට. හරි ඒක අපි ලියන්න. අපි ක්‍රෙඩිට් එක ඔබතුමාට දෙනවා. thank you. හරි යන්න. pharmaceutical products ayurvedic products තවදුරටත් exemption විදිහටම තියෙනවා. එතන තව අපිට ලියුමක් කියවලා තියෙනවා මේ ආයුර්වේද කට්ටිය. ඒගොල්ලෝ කියලා ඒක හරිද? ඒක කමිටි ස්ටේජ් එකේදී හදලා තියෙනවා. ඒ කියන්නේ අපිට අවශ්‍ය වෙන්නේ approved by the formulary committee of the department of ayurveda. හරිනේ? ඒක අර prescription කතාවක් තියෙන එකයි ඔය එතන issue එක වෙලා තියෙන්නේ. ඔව් මොකද මෙතන වෙලා තියෙන්නේ දැන් කියන්න පැනඩෝල් පෙත්තක් කඩෙන් ගන්න ගියොත් එහෙම ඒකට වැට් එක නැහැ නේ පැනඩෝල් පෙත්තට? නෑ. එහෙනම් මේ මොනවද කියන්නේ ආයුර්වේද එකෙන් ඔව් මොනවද තියෙනව නේද නම් තියෙනවා එව්ව ගන්නකොටත් වැට් එක ඔව් එතකොට ඒවට වැට් එක සිද්ධාලේප එකක් ගත්තොත් වැට් එක ගහනවද නෑ ඔතන තියෙන්නේ ඔය කලින් එහෙම තිබුණ නැහැ එක්සෙම්ෂන් එක තියෙනකොට මේ සැරේ ඩ්‍රාෆ්ට් කරලා තිබුණේ අපි හදලා තිබුණේ මේ වෛද්‍යවරයෙක්ගේ ප්‍රෙස්ක්‍රිප්ෂන් එකක් උඩ සිද්ධාලේප එකක් ගන්න වෛද්‍යවර ප්‍රෙස්ක්‍රිප්ෂන් ගන්න නැහැ නේ ඒක නිසා ඒක අයින් කළා කමිටි ස්ටේජ් එකේදී හදලා තියෙනවා හරි හෙල්ත් කෙයාර් සර්විස් ඒ වගේ හෙල්ත් එකට අදාළ අනිත් දේවල් නිදහස් කරලා තියෙනවා. හැබැයි මම නම් ඒකට විරුද්ධයි මේ මන්ත්‍රී දරණන් මන්ත්‍රීතුමාලා මාත් එක ගහගන්න එන්න එපා. නෑ ඉස්සලා ඇම්බියුලන්ස් එකට ගහනවා මේකට නිදහස් කරනවා ඉතින්. නෑ ඒක නෙවෙයි විරුද්ධ. ඒක නෙවෙයි විරුද්ධ. මං කියන්නේ මේ නෑ මෙඩිකල් ඉක්විප්මන්ට් වලට ගහන්න එපා කියලා මං කියන්නේ. දැන් ඔබතුමාට මම කියන්නේ එක විදියට යනවා මේක. නෑ ඇම්බියුලන්ස් කියලා නෙමෙයි ඇත්තට මේක වාහන කැටගරි එකේ තමයි මේ ටැක්ස් එක ඇප්ලයි වෙන්නේ නැහැ. මේ හෙල්ත් කියන එක ඇතුලේ නෙමෙයි වාහන කියන කැටගරි එක ඇතුලේ තමයි යන්නේ. නෑ ඒකම තමයි ඉතින් මම කියන්නේ ඇයි හෙල්ත් ඉක්විප්මන්ට් වලට වැට් එක ගහන්නේ? CT scan just for the light of the Plato said every man is a political animal. Now it's very clear that every man is a political animal. ඒ වයිදී ආය කරගන්නවනේ ඉතින් අනිත් පැත්තේ මේ ස්පෙයා පාර්ට් එක මේ ස්පෙයා පාර්ට් ඒක ලොකු බිස්නස් එකක් ඒක ප්‍රශ්නයක් නෑ. Lanka hospital has 9 bidders. Do you think they are coming because they love us? No, the post-tax profit is 4 billion last year. පොඩක් ඉන්නකෝ. නෑ දැන් අපි හිතමු කැන්සර් හොස්පිටල් එකේ යුනිට් එකක් ගේනවා නම් හරි ගොඩක් අපි කතා වෙච්ච එක නෑ ඒතර ගවර්න්මන්ට් එකේ ඇලොකේෂන් එක යන්නේ ආසෝ නෑ ගවර්න්මන්ට් එකට ගෙනාවත් වැට් එක වදිනවනේ වදිනවා කිව්වට ඒක වැට් රීම්බර්ස් කරන්නේ නෑ නේද දෙපැත්තට ක්‍රොස් එන්ට්‍රි එකක් යන්නේ
අපි එක විදියකට යන්නේ. නෑ මේ මෙහෙම ඒ කියන්නේ වැට් එක ගහලා හෙල්ත් ඩිපාර්ට්මන්ට් එකෙන් වැට් එකට ගෙවුවෙන් පස්සේ ඒක වෙනම රීම්බර්ස් කරන්නේ නෑ ආණ්ඩුවෙන්. ආණ්ඩුවෙන් ඇලොකේෂන් එකක් කරනවා හෙල්ත් එකට එච්චරයි. මොන යම් ආකාරයකට හරි බදු ගෙව්වට පස්සේ නමුත් ওই සර්විස් එක දෙන්නේ පර්ටිකියුලර් ඉන්ඩිවිජුවල් කෙනෙකුට නේ. ඒක අපේ සමාජයේ ඒක ඉවසලා තියෙනවා එච්චරයි. ඕක ඇමරිකාවේ කරන්න බෑ. ඒ කියන්නේ මේ CT ස්කෑන් එක පාවිච්චි කරන්නේ පුජ්‍යලයක්නේ. හැබැයි ඒකට ගෙවලා තියෙන්නේ වෙන කට්ටිය. ඕක මෙහෙ කරාට ඇමරිකාවේ කරන්න බෑ. collective responsibility of ඈ? ඉන්ෂුරන්ස් කී දෙනෙකුට නැද්ද අර? එතකොට රිනියුවබල් එනර්ජි ජෙනරේෂන් එකට එනර්ජි සෙක්ටර් එක ගත්තාම රිනියුවබල් එනර්ජි ජෙනරේෂන් එකට පාවිච්චි කරන මැෂිනරිස් ඒ වගේම එනර්ජි සේවින් බල්බ්ස් ඒ වගේ දේවල් ලයබල් වෙලා තිනවා. සෝලාර් පැනල් මොඩියුල්ස් ඇන්ඩ් ඇක්සසරිස් දැනට එක්සෙම්ප්ට්. ඒක ලයබල් වෙනවා. ඒක තමයි රතු පාටින් දාලා තියෙන්නේ. solar separately and renewable energy separately. රිනියුවබල් එනර්ජි එකේදී එනර්ජි එකේදී වෙනමම තියලා තියෙනවා අර වින් පවර් ටර්බයින්ස් ඒ වගේ මේ ඒවා. But not solar. not solar. එතකොට දැන් මේ ෆෝමියුලා එකට මේ ටැරිෆ් ෆෝමියුලා එකට මේක වැඩි වුණාම ටැරිෆ් ඉලෙක්ට්‍රිසිටි ටැරිෆ් එක තව වැඩි වෙනවද? ඔව්. වැඩි වෙන්නේ. වැඩි වෙන්න ඕනේ පොතේ හැටියට නේ. දැන් රිනියුවබල් එනර්ජි එක සෙග්මන්ට් එකක් නේද? ඔව් මේවා සැරින් දැන් මේ ඇවිල්ලා පනතේ ඔය දැනට තියෙන වැට් ඇක්ට් එකේ තියෙන මොකද එක කාලෙට නෙමේ එක්සෙම්ප්ෂන් ආවේ. ඒතර අර එකම එක යටතේ නෙමේ මේවා කැටගරයිස් වෙන්නේ තනින් දාලා තනුජ you සෝලා කියන්නේ රිනියුවබල් තමයි අමතුමා. මේ තුමී කියන්නේ එක වෙලාවට මේවා කෑලි අරගෙන ගස්සපු ඉඳ දැන් මේවා මෙහෙම වෙලා තියෙනවා. ඔය දැන් මෙහෙම හිතමු හැම එකකම රිනියුවබල් තියෙද්දි සෝලා එක විතරක් එක්සෙම් කරා. same argument the honorable Disanayaka brought in now. I mean we are just continuing with the same defaulted errors and all those things are now we have discontinued it. this is an error correction. error correction, but I'm asking if there is going to be energy crisis, our demand is 8% every year, every it's decreasing. that is because the prices no that natural demand is 8%, so every 12 years we have to double our energy. ඉතින් අයි මේ solar එක එකට ඇතුල් කරන්නේ නැත්තේ කියලා මං අහන්නේ. නෑ solar ඇතුල් කරලා just you told that solar is not. No. Okay. It's liable now. Okay, basically everything is liable except for a few essential. Right. ඒකනේ යන තියෙන list එක. යන්න. Okay. එකම දේ දැන් ඕක වුණාම renewable energy වලට දැනට දීලා තියෙන tariff එක වැඩි කරන්න වෙනවා. Yeah. එච්චරයි. හරි යන්. ඊළඟට crude petroleum oil kerosene භූමි තෙල් සහ පාර්ලිමේන්තුවා දැන් මේ ටික ආණ්ඩුව වැඩි කරාට මේ හම්බෙන ගානට වඩා වැඩි ගාණක් අවුරුදු 20ක් විතර ගෙවන්නවා ටැරිෆ් එකත් එක්ක. මේක ලාභයක් නෙමෙයි. මේක පොඩි ගාණක් ආවට ටැරිෆ් එකෙන් අවුරුදු 20ක් 25ක් ගෙවන්න. crude petroleum එකට යන්නකෝ බලන්න කියන්නකෝ ඒක. crude petroleum oil එක exempt මොකද ඒකට kerosene exempt ඉඳා kerosene එකේ crude petroleum කියන්නේ kerosene නෙමෙයි. නෑ crude petroleum එකෙන් තමයි kerosene හදන්නේ මොකද ඒක අපිට crude petroleum එක නිසා අපි ගෙනාලා දැන් පෙට්‍රල් ඩීසල් උත් හදනවනේ ඒකේ. ඔව් නැප්තත් petrol හදනවා. නෑ heavy fuel උත් හදනවනේ. ගරු සභාපතිතුමා ක්‍රූඩ් එක එක්සෙම් කරලා තියෙනවා වැට් එකේ කන්ටිනියු වෙනවා. ඊට අමතරව ක්‍රූඩ් එකෙන් ඇති වෙන සමහර ඒවා පෙට්‍රල් ඩීසල් ඊළඟ ලයින් එකේ තියෙන ලයිබල් එකලා තියෙනවා. කෙරොසින් කියන එක විතරක් එක්සෙම් කරලා තියෙනවා. ඒක ක්‍රූඩ් එකට ගහනවද මිශ්‍රණය කරන්නේ? ක්‍රූඩ් එකට වදින්නේ නැහැ වැට් එක. ඒතර ක්‍රූඩ් එකට මෙහෙම ඩිස්පැරිටියක් එනවනේ. දැන් ක්‍රූඩ් එකෙන් හදනවා පෙට්‍රල් ඩීසල් නැප්තා අපි යනකො පෙට්‍රල් ඩීසල් 20% එනවා. දැන් ඕගොල්ලෝ නිකන් ඒ කියන්නේ රිෆයින්ඩ් පෙට්‍රල් ඩීසල් වලට ගහනවා. රිෆයින්ඩ් පෙට්‍රල් ඩීසල් වලට තමයි කෙරව වැට් එක වදින්නේ. වැට් එක වදිනවා. ඒතකොට මෙතන ඩිස්පැරිටි එකක් එනවනේ. ඒ කියන්නේ දැන් ක්‍රූඩ් නෑ ක්‍රූඩ් එකට 18 වදින්න නැතුව ඇතුළට ඇවිල්ලා ඒකේ පෙට්‍රල් ඩීසල් හදනවා. Yes. හරි. එතකොට ඒකේ ගාණ අඩුයිනේ. Yes. අරකේ ගාණ වැඩි. Right. ගාණ කියන්න කැමතිද? නෑ දැන් අපි හිතමු අපි පෙට්‍රල් ලීටරයක් ක්‍රූඩ් එක ගෙනල්ලා හදනවා කියලා. ඔව්. හරි. එතකොට අර 118 නැතුවනේ ඒක හැදෙන්නේ. Yes. ඊට පස්සේ අපි පෙට්‍රල් ලීටරයක් ඉම්පෝට් කරනවා. රිෆයින්ඩ් එක. Directly. එතකොට 118 වදිනවා. Right. So the 18% tariff එකක් තියෙනවා. ඔව්. minimum. ප්‍රයිස් ඩිෆරන්ස් එකක් තියෙනවනේ ඒකේ. ඔව්. එතකොට මාකට් එකේ විකුණද්දී ඒ ලාභේ කාටද යන්නේ? මාකට් එකේ එක ගානටනේ විකුණන්නේ. ඒ කියන්නේ සපුගස් කන්දේ පිරිපහදුවෙන් ආවත් අපි ඉම්පෝට් කළා ආවත් ඕක ගිහිල්ලා එක ගානටනේ ෂෙඩ් එකේ විකුණන්නේ. දැන් ඒක ආණ්ඩුවට දෙන්නේ CPC එකට දෙන්නේ. දැන් මෙහෙමයි දැන් ක්‍රූඩ් ඔයිල් එකෙන් හැදෙන පෙට්‍රල් එකයි ඉම්පෝට් එකේ ඩිෆරන්ස් එකක් තිබුණොත් ඒ ප්‍රයිසින් එකේදී ඒක
ඇඩ්ජස්ට් කරයි. මොකද ප්‍රයිසින් ෆෝමියුලා කරගෙන යන්නේ. මම අහන්නේ ඒතකොට අනිවාර්යයෙන් මේ ලාභය යන්නේ CPC එකටනේ. මොකද සපුගස් කන්දේ විතරනේ ඒක That's right. That's right. නෑ දැන් මේකයි වැඩි. දැන් ඔක ප්‍රයිවට් සෙක්ටර් එකෙන් රිෆයිනරි එකක් දානවා කියලා කියනවා මම දන්නේ නැහැ. Oh, that's about 5 years later no. ඔව්. බදලේ ඒ මේමයි. ඕකේ තව සෙල්ලම් ගොඩක් තියෙනවා. ඒ කියන්නේ ඔය මේ ක්‍රූඩ් එක හා ඊට ආසන්න දේවල් බල්ක් ගේන්න මේ අලුත් පනතෙන් අවස්ථාව තියෙනවා. Yes. ඕන ප්‍රයිවට් කෙනෙකුට. එතකොට ඒ ගෙනල්ලා ඔය ඕකෙන් රිංගලා වැඩ කරන්න පුළුවන්. දැන් උදාහරණයක් ඇටියට අපේ උණු කම්මල් ගන්නකො ඒ වගේ ඒවා පාවිච්චි වෙන්නේ ඒවා දැනට කරන්නේ අපි හෙවි ෆුවල් එක අර සපුගස් කන්දේක තමයි අපි ගන්නෙ. දැන් දීලා තියෙන මේ ලිබරලයිස් කිරිල්ලත් එක්ක කෙනෙකුට ඔය 18 පැනලා ගේනවා. එහෙනම් අඩු ගානේ කියන්නේ මේ සිපෙට්කෝ එක මොකද්ද අපේ මේ CPSTL එක හරහා එන ඒවට තමයි ඔකවත් කියලා. නැත්තම් දැන් බල්ක් ගේනවා මිසස් එන විතරයි. Honourable Minister, 5000 ඒවා 12000 ඒවා containerized කරලා ගේනවා. Honourable Minister, I mean, you are familiar with this because you are the minister of this area. No, I am an electrical engineer. No, but you are holding the petroleum industry, no? Subject, yes. So, bulk import and refinery is what we must encourage, no? Because there is byproduct, there is employability. That's what we must encourage, no? No. That our problem there in the Sabugas country is totally inefficient. That's another technical issue. 38% we can get refined product. We absolutely. That's actually waste. Yeah. Because of the CEB, we are so burning. now that apparently yesterday, I don't know, the cabinet approved 4.2 billion refined product. ඒක තියෙන හින්දා මෙච්චර වෙනකන් ඔක අපි දැන් පුච්චගෙන ආවා. නමුත් දැන් මේ අවුරුද්දේම ගොඩාක් ගොඩ ගහිලා තියෙනවා මේ. As you mentioned, the new refinery is coming, no? In Hambantota. නෑ මම කියන්නේ මේකේ ලාභය CPC එකට යනවා නම් ප්‍රශ්නයක් නෑ. ඒකයි මම කියන්නේ. මේක ගැප් එක. ඒක ආණ්ඩුවේ ආයතනයන්නේ මොනවා හරි. ඒ ගැන පොඩ්ඩක් පරිස්සම් වෙන්න. මේකත් යටින් යන්න ඉඩ තියෙනවා. කෙරොසින් හදන්නේ ක්‍රූඩ් වලින් විතරයි. ඒකයි ඒ ක්‍රූඩ් ඉම්පෝට් කරන්නේ නැහැ. ඒතකොට කෙරොසින් දැන් අර ක්‍රූඩ් එකෙන් හදනවනේ මේ අර පොඩි ප්‍රමාණයක් 105ක් විතර ඔය පෙස්ටිසයිඩ් වීඩිසයිඩ්. ඒ කියන්නේ අපේ පාවිච්චියට ගොවියගේ. ඒතර ඒවටත් ඒ සහනේ එනවා. එන්න ඕනේ. අනිවාර්යෙන් එන්න ඕනේ. ඒකයි ඒවියේෂන් ෆුවල් එනවා නම් ඒ කොටසත් ඉතින් අපි එක්සෙම් කරලා තියෙන්නේ. Yeah. That's a small amount. ජෙට් A1 එක. A1 එක. තියෙන එක්සෙම්ෂන් එක ඒ විදිහටම කන්ටිනියු වෙනවා. ඒකට නැණි ගල්ලඟුරු ගහනවද? ගල්ලඟුරු දැනටමත් දැනටම වැට් එක ගහනවා. ඊළඟට දැනට ඒ කියන්නේ ඉලෙක්ට්‍රිසිටි එක්සම් වෙනවා කියන්නේ ඉලෙක්ට්‍රිසිටි බිලට වැට් එකක් ගහන්න නැහැ කියන එකයි ඔය කියන්නේ. SSCL එක ගහනවා. දැන් මිසස් එනවිරත්න එදා කිව්වා පැල් එක අයින් වෙනවා කියලා නේ. පෙට්‍රෝලියම් මේකේ දැන් LPG වල තියෙන 2.5% ඒක අයින් කරනවා පැල් එක. එතකොට සෝෂල් මොකද්ද පැල් එක තියෙනවා 7.5ක් පෙට්‍රල් ඩීසල් ඒවා අයින් වෙනවා. ඒතකොට ඉෆෙක්ටිව් රේට් එක වෙන්නේ 10.5. 10.5 ඔව් පෙට්‍රල් ඩීසල්. හරි. හැබැයි මම මම දැක්කේ එහෙම එකක් කරන්නේ නැහැ කියලා. ඩේරි මිලේ අපිට මිසස් එනවිරත්න විශ්වාස කරලා අයිස් ෆෝමියුලා ඉන්නේ අපි කොහොමද එහෙම නැහැ කියලා. තනුජ. ඔව් මැෂිනරි කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි එකට ගේනේව දැනට එක ඉන්ඩස්ට්‍රි වයිස් දීලා තිබ්බා. Prime Minister wants me to come there. ඒ ඔක්කොම ලයබල් වෙනවා. Later do it. ඊළඟට රෙසිඩෙන්ෂල් ඇකොමඩේෂන් I'm not asking to register, but I'm asking you to present. මේ වෙනකොට You are making a misinterpretation. No? Present your case. කොන්ඩොමිනියම් ඇපාර්ට්මන්ට්ස් විතරයි වැට් එකට ලයබල් වෙලා තියෙන්නේ. අපි ඒක ඕනම මේ රෙසිඩෙන්ෂල් ඇපාර්ට්මන්ට් එකකට එක්ස්පෑන්ඩ් කරලා තියෙනවා. ඊළඟට මේක පොඩි දෙයක් සීසෑන්ඩ් එක දැනට එක්සෙම්ප්ට් එක ලයබල් වෙනවා. ඒතර ටුවරිසම් මෙතන ජෙම් ඇන්ඩ් ජුවෙලරි සෙක්ටර් එක ගත්තාම මේ දැනට ගෙන ප්‍රෙෂස් මෙටල් ප්‍රෙෂස් ස්ටෝන්ස් ඒවා ඔක්කොම එක්සෙම්ප්ට් විදියට තියෙන්නේ. ඒවා වැට් එකට liable වෙනවා. Including the one that was re-exported. Last time you all that's what you told. Yes. Yeah. And information දැනට computers, cell phones වගේ දේවල් ඔක්කොම exempt විදිහට තියෙන්නේ. ඒ ඔක්කොම liable වෙනවා ඉස්සරහට. Manufacturing industry එකේ may I ask just 30 seconds only. Yeah. Computers that are brought for educational purposes and universities and students, what will happen? Still liable. It doesn't matter whether the purpose of the importation. Still the item is liable. So we'll have to petition to you all, no? After this? බලාපොරොත්තු වෙනද ඔය liable කිරිල්ලෙන් ආදායම් කොච්චර තා බලාපොරොත්තු වෙනවද අපි? total එක 2.1% තමයි GDP එකේ.
ඒවා කිව්වේ එදා අර ටාගට් එකනේ. එවනේ මේ වැට් කෑල්ලෙන් විතරක් කියලා බලන්න. වැට් එකෙන් තමයි. ටෝටල් සමවිත රෙවුනියු ප්‍රොපෝසල් වල තියෙන්නේ 2024. ඒ කියන්නේ 60 බිලියන් විතර. නෑ 2% කියන්නේ GDP එකේ. GDP එක එනවුරුද්ද 300 billion. 600 billion බලාපොරොත්තු වෙනවා. 300 billion 300 billion තමයි 1% කියන්නේ. හරි. 2% කියන්නේ 600 billion. So now the Minister of Education will have to petition to you all, no? Because one day we are talking about digitalizing higher education and then retaining the good teachers and broad basing our education, higher education. But that only way to do that is to digitalize our pedagogy as well as the receiving end. But then if you have a tax for students, that's not going to help us, no? Good that you told me that we have to now fight it back. At least for state universities, we are trying to digitalize our the classrooms, and where one teacher can teach and then all the students can listen even whether in the class or outside. So මේ වදිහට නම් මේ dashboard මේ digital board එක ගේන්න බැරි වෙනවනේ. ඔව් ඒක මේ අමතුමාට කියන්න වෙනවා ගරු අමතුමා මුදල් අමතුමාට ඕක. ඒක තමයි මම කියන්නේ. දැන් සභාපතිතුමාට කියන්නේ ලොකු කම්පැනි ගේන්නේ ඒගොල්ලෝ ඊට පස්සේ මේ මේවා කරගෙන ඒක යනවා ඔය එකින් එකට යන්න ඕනේ නැහැ. අපි එහෙම ගියොත් හැම එකටම එක එක කරුණු තියෙනවා. No, I think we'll මට මේ කරුණා කළා එකක් පිටිපස්සට යන්න පුළුවන්ද ටුවරිසම් එකේ මට ප්‍රශ්නයක් තියෙනවා අහන්න. දැන් ටුවරිසම් එකට මේ තියෙනවානේ සප්ලයි ඔෆ් සර්විසස්. ඒ කියන්නේ මොකද්ද මේ කියන්නේ කාමරයට වැට් එක ගහනවද? නෑ මේ කියලා තියෙන මේ සර්විසස් ඉන් රෙස්පෙක්ට් ඔෆ් ඒවා ටැක්ස් වෙනවා. එතකොට දැන් ඔයගොල්ලෝ මිනිමම් එකක් දැම්ම නේද? කොළඹ ඩොලර් 100ක් වෙන්න ඕනේ 5. ඒ ඇවිල්ලා මේ වැට් එක නෙමෙයි. මම දන්නවා ඒක වැට් එක නෙමෙයි කියලා. වැට් එක නෙමෙයි. ඒ ඇවිල්ලා ඒකට වැට් එකක් ගහන්න ඕනේ. ටුවරිසම් ඩෙවලොප්මන්ට් ලෙවි එකෙන් එන එකක්. මේතන මේ ඉන්බවුන්ඩ් ටුවර්ස් මේවත් අර හරි මේ පැහැදිලි එක්සෙම්පෂන් නෙමෙයි මේ අර සැරින් සැරේට දීපු මේ මම අහන්නේ ප්‍රශ්නේ මේ කවුද මේ මැතිනේ දැන් අපි 100ක් නම් දැන් අපි හිතමු හෝටලයකට ගියා. ඒතර කාමරේට රූම් ඔන්ලි බෙඩ් ඇන්ඩ් බ්‍රෙක්ෆාස්ට් නෙමෙයි 100ක් ගෙවන්න ඕන. ඒ 100ට ඊට පස්සේ 118ක් වැට් එක වදිනවා. ඒතර 118යි. 118 වෙනවා. දැන් මට දැනගන්න ඕනේ මේකට අදාළ ප්‍රශ්නයක් ගරු මන්ත්‍රීතුමන්ලා. මේකේ දෙපැත්තක් තියෙනවානේ. දැන් කට්ටිය දෙපැත්තකට ආගියු කරනවා. මේ රූම් රේට් එක දාපු එක ටුවරිසම් ඉන්ඩස්ට්‍රි එකට අත වශයෙන්ම ධනාත්මක නැහැ ඍණාත්මකයි කියලා. මේක වැරදි කියලා. ඕගොල්ලෝ මේක ගැන පෝස්ට් ඉම්ප්ලිමෙන්ටේෂන් ස්ටඩි එකක් කරාද? මම ගරු සභාපතිතුමා ඒක කරන්න බෑ. දැන් අපි මේවා කළාට පස්සේ අපිට මාසයක් විතර යද්දී අවුරුද්දක් විතර යද්දී දැන් මම දන්නවා දැන් ජෙට්වින් 7 එක කියන්නේ කොහොම උදාහරණයක් ගත්තොත් ඒගොල්ලන්ගේ ඔකීපන්සි පෞගී ටිකේ ඔබතුමා කියනා වගේ 155ට තිබ්බා. හැබැයි ඒ ඔකීපන්සිද මේ රේට් එක වැඩි කළාට පස්සේ දැන්ටත් ඒක තියෙනවා මම බලපුවාම. හැබැයි මේක සමහර සීසන් එකකින්දා ඒ රේට් එකම යනවාද දන්න. හැබැයි මේකේ යම් කාලයක් යන්න වෙයි මේක හරියට බලන්න. හැබැයි සමහර අය ඔබතුමා කිව්වා වගේ සමහර එක ඕට්ලයක් දෙකක් මේකට විරුද්ධයි. හැබැයි දැන් ජෙට්වින් 7 එක 80ට වික් එක දැන් 120ට විකුණන. ඒගොල්ලන්ට ලොකු ආදායමක් වැඩි වෙලා තියෙනවා අනිත් පැත්තේ. ඉතින් ඒකට අපේ රෙවෙනියු එකත් වැඩි වෙනවනේ. ඒ නිසා මම හිතනවා මාස මේක අපි බලමු මාස 6ක් විතර යද්දි කොයි විදිහටද යන්නේ කියලා. මොකද සීසන් ඔෆ් සීසන් උත් තියෙනවනේ. අතර මේක එක්සෙම්ප්ට් වෙලා තිබ්බ කැටගරි එකක් නෙමෙයි. මාස 6කින් පස්සේ අපිට ඒක ස්ටඩි එකක් කරන්න. ඔව් මේක එක්සෙම්ප්ට් වෙලා තිබ්බ කැටගරි එකක් නෙමෙයි. අර ඊස්ටර් සන්ඩේ ඇටැක් එකෙන් පස්සේ ගැසට් එකක් ගහලා තමයි මේක එක්සෙම් කරේ. හැබැයි ඒගොල්ලන්ට තවාසියක් තියෙනවා. මොකද එහෙම කරාම මේගොල්ලන්ට ඉන්පුට් මුකුත් ක්ලේම් කරන්න බැරුව ගියා. ඉතින් දැන් මේගොල්ලන්ට මේක ලයබල් වුණාම අනිත් පැත්තට ඒගොල්ලන්ට ඉන්පුට් ක්ලේම් so there is a benefit. To do a basic pricing, you need at least 4 quarters of cyclical variations. හරි. ඊළඟට මේ ප්‍රධාන සර්විසස් ගත්තොත් අධ්‍යාපනය එක්සෙම්පෂන් එක දිගටම ඇප්ලයි වෙනවා. අනිත් ඒවා පුංචි දේවල් ක්‍රීමේෂන් බරියල්ස් අර ගෙරියාටික් සර්විසස් ඒ වගේ දේවල් ඒවා එක්සෙම්පෂන් ඒ විදිහටම යනවා. ඒ ටික තමයි ප්‍රධානම අයිටම්ස් ටික මෙතන එක්සෙම්පෂන් ගොඩේ තියෙන. මේ පබ්ලික් ලයිබ්‍රරි එකට වැට් එක ගහන එක මොකද්ද ඔයගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ? වැට් එකේ නෑ මම නිකන් අහන්නේ මට තේරෙන්නේ නෑ කොහොමද කියලා පබ්ලික් ලයිබ්‍රරි එකට වැට් එක ගහන්නේ? Public library service of by the government. දැන් මේකලා තියෙන මම දැන් මොකද එක්සෙම්පෂන් ලිස්ට් එකේ තියෙනවා සෑහෙන දිග ලිස්ට් එකක්. ඒ ලිස්ට් එක අනවශ්‍ය දේවල් මේවා ආයෙ වෙන්නෙත් නැහැ සමහර ඒවා. ඉතින් ඒ ලිස්ට් එක තියෙන ඒවා ලිස්ට් එක නිකන් තියලා වැඩක් නැහැ. ඒ නිසා right so it's technical for the record sake, no? Right okay. එතකොට මේක මේ
සංශෝධන ඉදිරිපත් කරනවා මේ කමිටි ස්ටේජ් එකේ නේ. රතු පාටින් දාලා තියෙන ඒව ටික තමයි. ඒ කියන්නේ ඇඩ් කරනවා රිමූවල් නෑ. exemptions වැඩි වෙන්නේ නැහැ. වැඩි වෙන එක විතරයි වෙන්නේ. මේ හැබැයි අර අපි exemptions කිහිපයක් ගැන සඳහන් කරා. ඒ ගැන කරුණාකරලා සලකලා බලන්න කියලා අපි මුදල් අමාත්‍යාංශයේ නියෝජ්‍ය ලේකම්තුමාට කියනවා. ඒක අපි ඒක මේ අපි මෙතන සාකච්ඡා කරපුවා එවන්න.